Hello everyone. අදත් අපි මේ ඉංග්‍රීසි පාඩම් මාලාවේ simple present tense වල හතරවෙනි කොටස. මා පළවෙනි කොටස හැටියට ඔබට කියලා දුන්නේ positive වාක්‍යයක් නිර්මාණය කරන හැටි. දෙවෙනියට කිව්වේ negative වාක්‍යයක් නිර්මාණය කරන හැටි. තුන්වෙනියට ඔබට ගෙන ආවා positive question එකක් හදන හැටි. දැන් මම ඔබට කියලා දෙන්න සූදානම් වෙන්නේ negative question එකක් හදන හැටි. negative question එකක් කියලා කියන්නේ මොකක්ද? එහෙනම් නැද්ද කියලා අපි නෙගටිව් නැත්නම් ප්‍රශ්නාර්ථයක් හදනකොට අපි කොහොමද මේ වාක්‍ය රටාව නිර්මාණය කරගන්නේ කියලා. එhmenan ඔබ මේ වෙනකොටත් දන්නවා ප්‍රශ්නයක් හදන හැටි. මේකට පුංචි වෙනසක් කරලා තමයි අපි නැද්ද කියන ප්‍රශ්නය අපි නිර්මාණය කරන්නේ. අපි බලමු. don't, do not කියන වචන දෙකේ කෙටි කිරීම. don't, does not කියන්නේ does not කියන වචන දෙකේ කෙටි කිරීම. එහෙනම් මේ වචන දෙක මුලින් යොදලා don't, doesn't, subject, verb, object, rest විදිහට අපිට අපේ ඉංග්‍රීසි භාෂාවේ එන